Hi guys, ඔන්න ඉතින් අද ගහන්න යන්නේ PUBG Mobile එකට එක තමයි ඉතින්. හරි ඉතින් අපි වැඩි කතාවක් නෑ ප්ලේ කරමු. මම වැඩි ප්ලේ කරලා නෑ ඉතින් පොඩ්ඩක් ඉතින් ගහමු ඉතින්. එකපාරක් ඔය තමයි ඉතින් ගහලා තින්නේ. ඒත් ගහමු. PUBG video එක ඉතින් කලිනුත් දාන්න තමයි ඉතින් දාන්න බැරුණා. ඉතින් දැන් ගෙනාවා ඉතින්. දැන් ඉතින් දැන් ගහමු. දැන් හරි ගෙනාවනේ ඉතින්. ඒක ගැන සතුටු වෙනවා. හරි දැන් මේක ලෝඩ් නම් ඉමු. ලෝඩ් වෙන ඉතින් වෙලා යනවා කියලා ඉතින් ඕනෙක් කෙනෙක් දන්නවා. හරි ලෝඩ් වෙන. හරි ආවා ඉතින් ලොබි එකට ආවා. ඔප්පා මුන් ඇඳන් ඉන්නේ බලපන්කෝ. බෑනේ කරන්න. හරි ඉතින් තව කවුරු කවුරු එනකන් කට්ටිය පේන්නේ නෑ. වෙලාව යනකන් ඉන්න ඕනේ. ඉතින් ෆ්‍රෙන්ඩ් එන්න යන්නේ මේකත් අර ෆ්‍රී ෆයර් වගේ තමයි ඉතින්. ඒ වගේ සීන් එකක් තමයි මේකෙත් තියෙන්නේ. නැද්ද ප්ලේන් එකක් එන්නේ නැද්ද බං? බලමු. ආ නෑ තාම පටන් අරන් නෑනේ. උඩින් වෙලාව යනවනේ. හරි. අපි ඉතින් ඉවසමු. තව ආ මේ නගින්න පුළුවන්. ආ පුළුවන්. නගිමුද? ඉස්සරහට යන්නද? ෆෝන් එකක් එහෙමත් තියෙනවනේ. ඉස්සරහට යමු. කවර් නග්ග ගමුද? නැගපන් කවුරු හරි. නැගපියකෝ. නැගපියකෝ. ආ ඔය තියෙන ප්ලේන් එක මචං. ප්ලේන් එකත් ආවා. හරි ඉතින් ගැම්මට මොකද්ද මේකෙන් බහින්න පුළුවන්ද? මොකද්ද බං මේ? හරි. බහිමුද? හරි බැස්සා මචං. බහින ගමන් තාම බැස්සේ නෑ. බහින්න ඉතින් මේ පල්ලෙහාට වැටෙන්න පොඩ්ඩක් වෙලා යනවනේ. පැරෂූට් එක ගමු මචං. පැරෂූට් එක දාගමු. පැරෂූට් එකෙන් යමු ඉතින්. ගන් එකක් ගන්න ඕන හොඳට වැහැලා ගහන්න තේරෙන ඒවත් තියෙන නැති ඒවත්. මේ මොකද්ද මේ? පල්ලෙහාට වැහැලා ඉක්මනට පලයන්කො බං. එන හිමින් යන්නේ. එපා වෙනවනේ ඉතින්. කාලයට ඉඩ දී බලන් ඉන්න. 20යි. තාම යන්නේ නෑනේ බං. පල්ලෙහාට බැහැපන් ඉක්මනට. ඈ ඒ මොකද්ද වෙන්නේ? උඩකට බහිමුද කොහේ හරි? කො නැද්ද උඩක් කොහෙවත්? සැබ් එකක් වගේ එකක් නැද්ද? නෑනේ. අර ඉතින් නෝමල් තැනකට ඉතින් බහිමු. ඉතින් කොහොම හරි ඉතින් ගන් තියෙනවනේ බං හැමතැනම නේ. ගන් එකක් ඉතින් හොඳ එකක් හොයාගන්න. කො බැහැපන් කොහෙද ඔය යන්නේ? කොහෙද බං මූ යන්නේ? පිස්සුද බං මුට? කොහෙද යකෝ ඔය යන්නේ? මෙහෙම බෑපන්, මෙහෙම බෑපන්, මෙහෙම බෑපන්. උල්ලෝන්ත බිබික්කන් ඇටවල්ලේ මූණ. කොහෙන්ද යකෝ ඔය බැස්සේ? හරි ඉතින් මෙහෙමත් මොනවා හරි තියෙනවද බලන්න. කොහෙද යකෝ ඔය පැලයන් මෙහෙට? කො මොනවද තිබ්බද? කෝ ගනි. ඒ වැඩක් නෑනේ උණ්ඩනේ. හරි හරි ඉතින් උණ්ඩ හරි. ගනි. මම ගන් එකක් ගත්තා ඉතින්. ගායිස් ඉතින් ගන් එකක් ගත්තා. හරි ඉතින් බලමු ඉතින්. උඩ පනින්නත් පුළුවන් නේද? කොහෙද කවුද යකෝ ඔය තියෙන කමට? පැත්තෙන් තියන්නේ කවුද? කවුද කවුද? අනේ කවුද යකෝ ඔය තියන්නේ? කවුද යකෝ ඔය? අයියෝ යකෝ කොහෙද? මේකේ වෝල් නෑනේ බං. අයියෝ හරිනේ අමාරු. කොහෙන්ද බං මූ මේ තියන්නේ? කවුද? කොයි කොහෙවත් පේන්නේ නෑනේ බං. ඒ යන්න. අම්මට අර පැත්තෙන් ඔය තියන්නේ ඉක්මනට පලයන් පලයන් පලයන්. හැංගියන් යකෝ. ඇවියන් ඇවියන්. අයියෝ හරි ඉතින් ඉවරනේ. අර පැත්තේ නේ. අම්මට අතන යකෝ අතන ඉඳලා තියන්නේ මං. ෂි. පළවෙනි එකෙන්ම කාගත්තා මචං. ෂික්. මේකට යමු මේකට. ෂික්. දැන් මොකද්ද කරන්නේ ඉතින්? ආයෙත් ඉතින් මුලින් ඉඳලා එකක් ඉතින් ප්ලේ කරන්න වෙනවා. මේකත් ෆ්‍රී ෆයර් වගේ සීන් එකක් තමයි නේ බං. ඒ ඉතින් ෆ්‍රී ෆයර් තරම්ම ඉතින් ෆ්‍රී ෆයර් පොඩ්ඩක් ලේසි ඉතින්. ෆ්‍රී ෆයර් පට්ට ලේසි ඉතින්. මොනවා වුණත් ඉතින්. මේක වගේ නෙමෙයි ඉතින්. ඉතින් එන ගයිමුකෝ ඉතින් ලෝඩ් වෙනවා. මොකද්ද බං මේ? පලයන් අතන්ට. ආයෙත් අපි ප්ලේ කරමු. බැටල් රොයල් මැච් එක. ඉතින් ලෝඩ් නම් මේ ඉන්නවා. හරි. අය ලෝඩ් නම් ඉමු. කොහොම හරි දිනන්න තමයි මම try එක දෙන්න ඕන. try එක දෙමු කොහොම හරි. මේක ලෝඩ් වෙන්න තමයි මචං වෙලා යන්නේ. ඉවසගෙන ඉමු ඉතින්. ගැම්මට. මේක ලෝඩ් නම් ගැම්මට ඉමු. එතකන් ඔයා මේ තාම වීඩියෝ එකට ලයික් එකක් දැම්ම නැත්තම් මොකද්ද බං නිකන් තියෙන ලයික් බටන් ලෝභ වෙන්න එපා, කෝක වෙන්න එපා. නිකන් තියෙන එපා, ඔබලා දාපන් බං. මමනේ කියන්නේ. ඒ වගේම සබ්ස්ක්‍රයිබ් කරේ නැත්තම් මගේ YouTube channel එකට අලුත් කෙනෙක් නම් දැම්ම නිකන් තියෙන සබ්ස්ක්‍රයිබ් බටන් එකනේ බෙල් අයිකන් එක ක්ලික් කරගෙන යන්න. යන්න එපා වීඩියෝ බලලා යන්න. මං යන්න කිව්වට යන්න එපා. එහෙම යන්න නෙමෙයි මං කියන්නේ මේ ඉන්නේ කියලා. ඌ ඔය කොහෙද ඔය යන්නේ? ඌටා. හරිනේ. ඌ බැහැපන්. බැහැපන් යකෝ. උඩට පලයන් උඩට. ලොන්ත මෝල් පලයන් බල්ලෝ උඩට. අඩෝ ඒ මොකද්ද යකෝ ඒ වුනේ? ආ මේකනේ. හරි හරි දැන් නේ තේරුනේ. නැද්ද? ඒකෙන් මොකද්ද එන්නේ? පල්ලෙහාටනේ. ඒ මේක උඩට උඩ පොඩ්ඩක් ඔබහන් බලන්න. ඒ මෙතන මැරෙයිද දන්නේ නෑ බං. බලපන්කෝ. උඩට යන්නේ නෑනේ. කොහෙද බල්ලෝ යන්නේ? අම්මට ප්ලේන් එකට ආව මැරෙන්නේ නෑ එහෙමනේ. බය වෙන්න දෙයක් නෑ ඉතින් ඒක ගැන. හරි ලොවෙත් බය වෙන්න ඕනේ නෑ. දැන් බහිමුකෝ. ආ බහින්න බෑනේ දැන් ඉතින් මේක. ආ ඉතින් මේ හැරෙන් ආයි බං. ඒ දැන් නම් බං කා ගන්න තුව වැඩේ කොහොම හරි කරගන්න ඕන. ගැම්මට. කොහොම හරි දිනන්න try එකක් දෙමු. දිනන්නම ඕනේ නෑ මචං. ෆ්‍රී ෆයර් වීඩියෝ එක ගේන්න බැරි නම් පුළුවන් නම් මං ගේන්න බලන්නම්. කවුරු හරි ඉල්ලුවොත් ඉතින් ෂුවර් එකටම දැන් ඉතින් ෂුවර් නෑ ඉතින්. එච්චර විශ්වාසවන්ත වෙන්න බෑ ඉතින් ෂුවර් නෑ ඉතින්. ඉතින් පල්ලෙහාට බෑ. මේ බහින්න තමයි මචං වෙලා යන්නේ. ඕකනේ එපා වෙන්නේ. ඉතින් මේ බහින්න වෙලා යනවා. ඉතින් පල්ලෙහාට බෑපන් ඉක්මනට. තවත් මං බෑපන්. බෑපන් පල්ලෙහාට. කොහො කොහෙද යන්නේ? බෑපන්. අයියෝ. එන හිමින් ඉන්න බය යන්නේ. මාරයි. බැහැ බං යකෝ ඉක්මනට. බැහැ බං. ෆ්‍රී ෆයර් එකේ නම් බහිනවා බං. එච්චර ඉක්මන ඔච්චර වෙලා යන්නේ. ෆ්‍රී ෆයර් එකේ ඉක්මනට බහිනවා. ඔව් ඔය ඔය අයියෝ වැටුණානේ. මේ කොහෙද බං මේ යන්නේ? එතන බලයන්. එහෙම ගන්නක් එහෙම ගත්තා. බලමු. වීඩියෝත් එනවා මචං එච්චර හිතන්න එපා. එච්චර ගණන් ගන්න එපා. ඉතින් ෆෝන් එකේ ඉන්නේ ගහන්නේ. එතකොට එහෙම තමයි. දන්නවනේ ඉතින්. ගන්න එක ගානේ. උඩට පලයන් යකෝ. පලයන්. පලයන්. පලයන් බං. මොකද්ද මේ ලත වෙවි ඉන්න වෙලා නෑනේ. ගන්න එක ගමු. ගන්න එක ගත්තා. මොකක්වත් නැද්ද පේන්නේ? ඩයල් නැද්ද? හෙලෝ කවුරුත් නැද්ද? මේ ඉතින් මේ ගන්න එක ගමු. මේක පොඩ්ඩක් තියලා බලමු. අම්මා ඉතින් ඒ ගන්න චුට්ටක් හොඳයි වගේ. හරි ඉතින් කොහෙන්ද මට තියන්නේ? හොඳයි ඉතින් කියන්න තියන්න එන්න බා මට. තියන්න එන්න බා. තියපන් තියපන් තියපන්. තියපන් යකෝ තියපන් තියපන්. කවුද ඔය තියන්නේ? තියපන් ඉක්මනට. හරි හරි ගැම්මක් ආ. තියපන් තියපන් ඌ ඉවරයි. හරි. හරි. හරි ඉතින් මේකත් ඌ නම් ඩවුන් කරා. අනේ පොඩ්ඩක් තියාගෙන යන්න ඕනේ නේද? තියපන්. හරි තියපන් තියපන්. හරි ඉතින් එහෙම තමයි. එකෙක් හරි කිල් කරගන්න ඕන මචං නැත්තම් අම්මට ඉතින් මං කිව්වනේ බං. කිව්වනේ. ඉස්සෙල්ලා මතක් කරා ඔයා වීඩියෝ එකට ලයික් එකක් දැම්ම නැත්නම් දැම්ම දැන් ඒ සබ්ස්ක්‍රයිබ් කරේ නැත්නම් බෙල් එක ගැන ක්ලික් කරන්න. හරි ඉතින් ඒ වගේම බෙල් එක ගැන ක්ලික් කරන්න. හරි වාහනයකට නගින්න බලමු. මන්ට දුවන් පලයන්. වාහනයෙන් නගින්න බලමු. කොහොමද එකෙක් හරි කිල් කරගත්තා මචං. ඒක හරි මට සතුටුයි යා. එකෙක්වත් බැරුවනේ. ඒ ලද්දරමක් යකෝ මේක. ඒ අඩෝ සිරාවටම. ඔව්නේ සිරාවටම තමයි. කොහෙන් හරි තියාගන්න ඕනේ. කවුරු හරි තලා ගන්නවා කවුරු හරි. කෝ කවුරුවත් නෑනේ. අන්න අතනින් මොකක් හරි වැටුණා. කෝ අයියෝ මේකත් ටකරමක් බං. ටකරමක් කියන්න බෑ ඉතින්. ටකරමක් කියන්නේ ඉතින් වහලනේ. ඉතින් ගැම්මට යමු. ස්ලෝ බං එන. ඒ තමයි පහ වෙන්නේ. එක තැන උඩ පැන පැන ඉන්න බෑ දුවමු. සෝන් එක නේද ළඟම ඉන්නේ. අඩෝ කී දෙනෙක් ඉන්නවද දන්නේ නෑ. එහෙම බලන්න බෑනේ. හරි බැරුවා ඇති ඉතින්. එච්චරම ඉතින් ඒව හොයන්න ඕනේ නෑ. බැරි නම් ඉතින් බැරුවා ඇති. මේකටවත් නගින්න බැයිද බං? වැඩක් නෑ නේ ඉතින්. මේකටවත් නගින්න. ඒ තැන තැන තියෙනවා බං දේවල්. මේක ගත්තා. කවුරුත් නෑනේ බං හොයාගන්න මේකේ. ඒ මේකේ හයියෙන් දුවන්නත් බෑනේ බං. ෆ්‍රී ෆයර් වල නෑ. අපි මෙතන උඩට යන්න බලන්න පොඩ්ඩක්. ඒක ලොක්ද? අම්මට ඇරියා. අරින්න පුළුවන් ඒක. අම්මට ඔළුවට එකක් දාගත්තා. කවුරුත් නැද්ද? හෙලෝ. කෝ කවුරුත් නැද්ද? වෙන්න බෑ. කවුරුත් නෑ කියන්නේ. කවුරු හරි ළඟින් යනවා. මොකද්ද? වාහනයක්ද? කෝ කොහෙන්ද යන්නේ? කොහෙන්ද යන්නේ? අර ඉන්නේ ඩයල් එක. තියපන්. තියපන් උඩ. තියපන්. අර උඩ තියපන්. තිබ්බා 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 තිබ්බා. Enemy down. Down වුණා මචං. ෂට් ඩවුන් නෙමෙයි ඩවුන් හොඳේ. තියපන් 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 තියපන්. ඔය දියෙන් තියන් යන්න. අයියෝ දැන් එහා පැත්තට පනිමු. පනපන්. හරි ඉස්සරහට යමු. ගැම්මට. කො පලයන්. අර තාම ඩවුන් උන්නේ නෑනේ. බෑනේ කරන්න ඉතින් මේ කෝ බං මුන් කෝ මේ පේන්නත් නෑනේ බං. අම්මා අතන පඳුරු අස්සට ගිහලා ෂේප් එකේ තියපන් තියලා දාපන්. තියපන් තියපන් තියපන්. කො යකෝ ගන්න. මේ ගනින්. අම්මට ඌ ඉවරයි. පොර ඉවරයි. පොර ඩවුන් මචං. කිල් දෙකයි යා. කිල් දෙකක් ගහලා තියෙන්නේ. අය ගැම්මට කිල් දෙකක් ගහලා තියෙන්නේ. හරි ඉතින් මේක කිල් දෙකක් ගහගත්තා. කිල් දෙකක් ගහගෙන තියෙන්නේ ඉතින් මෙතන. ඉතින් හිතන්න එපා සද්ද ඇහෙනවා නම් ගණන් ගන්න එපා ඉතින්. මේ ගන් එක ගත්තා. උඩට කැපෙමු. ඒ කවුරු කවුරු හරි වෙඩි තියනවා නේ බං. කවුරු කවුරු හරි වෙඩි තියනවා වගේ. සද්ද නම් ඇහෙනවා. හෙලෝ කවුරු නැද්ද?